අද වීඩියෝෙන් මම කතා කරන්නේ Windows 10 laptop එකක් ගැන. මං ගාව දැන් තියෙන HP laptop එකක්. මේකේ left side එක බැලුවොත් power supply එක තියෙනවා. ඊට එහා පැත්තෙන් තියෙනවා cooling fan එක. ඒ වගේම HDMI cable එක. ඊට එහා පැත්තෙන් තියෙනවා VGA cable එක. ඒ වගේම USB port දෙකක් වගේම hand free jack එකක් තියෙනවා. අපි right side එකේ බැලුවොත් එහෙම SD card එක plug in කරන case එකක් වගේම USB port එකකුත් තියෙනවා. ඒ වගේම CD and DVD ROM එකක් දාන player එකක් තියෙනවා. මේ PC එකේ අපි ඇතුලේ බැලුවොත් power button එකක් වගේම keyboard එකකුත් තියෙනවා. keyboard එක මේක lap එකකට මෙන එකක්. නැත්නම් ඔයාලට පිටින් දාගන්නත් පුළුවන් keyboard එකක්. පිටින් දාගත්තොත් ගොඩක් හොඳයි. ඒ වගේම touch pad එකක් තියෙනවා. මේ touch pad එක cursor එක එහාට මෙහාට ගෙනියන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් තියෙනවා button දෙක. ඒ button දෙක පළවෙනි button එක click button එක අනිත් එක right button එක. ඒ වගේම මම මේකට mouse එකක් පාවිච්චි කරනවා touch pad එක පාවිච්චි කරන්නේ නැතුව. මේ mouse එක USB port එකට jack කරාම එතකොට අපිට mouse එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මෙතනින් logo එකක් ගහලා තියෙනවා Intel Core i3 7 Gen කියලා ගහලා තියෙනවා. ඒ වගේම HP කියලා logo එකක් ගහලා තියෙනවා screen එක යටින්. ඒ වගේම screen එක උඩින් ඔයාගේ webcam එක තියෙනවා. මේකට ඔයාලට ඕන වෙන webcam එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වගේම අපි screen එකේ බලමු මේකේ Windows 10 වල කොහොමද features තියෙන්නේ කියලා. Windows 10 PC එක open කරගත්තට පස්සේ මේ වගේ desktop එකක් තමයි ඔයාලට පෙන්වන්නේ. මේකෙන් ඔයාලා හැමෝම දන්න this is PC එක මම දැන් open කරගන්නවා. open කරා මෙතනින් කොටුව දීලා මේක ලොකු කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මුලින්ම පේනවා මෙතනින් Windows icon එක. ඒ Windows activate කරපු local disk එක තමයි මෙතනින් පෙන්වන්නේ. local disk C ඒ කියන්නේ local disk D තියෙනවා මෙතන local disk E තියෙනවා. ඒ වගේම මේකේ RAM මේකේ නම බලා ගන්න ඕන right click කරලා properties වලට යනවා දැම්මා. ඊට පස්සේ මුලින්ම පෙන්වන Windows editing කියලා තියෙනවා. ඊට පස්සේ Windows 10 Pro කියලා තියෙනවා. Microsoft කියලා තියෙනවා. ඒ වගේම system යටතේ තියෙන processor එක. මේක Intel Core TM කියලා තියෙන්නේ. ඒ වගේම CPU එක i3 7100U කියලා තියෙන්නේ. ඒ වගේම install memory RAM. ඒ කියන්නේ 4GB RAM එකක් තියෙන්නේ RAM එක. ඊට පස්සේ system type එක. opera system එක 64 bit. ඒ වගේම base processor එක 64. අනිත් ඒවා නම් වැදගත් වෙන්නේ නැහැ. ඊට පස්සේ තියෙනවා computer name කියලා. desktop BJLPMII කියලා තියෙනවා. ඊට පස්සේ ඊට යටින් තියෙන work group කියලා තියෙනවා. ඊට පස්සේ තියෙනවා Windows is activated කියලා. මේක activate කරන විදිය දන්නේ නැත්නම් පල්ලෙහාන් comment කරන්න. ඊට පස්සේ තියෙනවා production ID කියලා තියෙනවා. ඊට පස්සේ මෙතනින් තියෙනවා Windows 10 icon එක. ඊට පස්සේ දැන් මම මේවා close කරනවා. close කරන් ඉවරලා ඊළඟට යනවා recycle bin එක. Windows 7 වගේම වෙනත් PC වලට වෙනස් වෙන්න පුළුවන්. Windows 10 වලට මේ icon එක තමයි එන්නේ. this is PC වලටත් මේ icon එක. මම recycle bin එක open කරලා බලනවා දැන්. මේක නිතරම ඔයාලා empty තියාගන්න. මම ඒකින්ද වැඩි මේක කතා කරන්නේ නැහැ. ඒ වගේ folder එකක් මේ වගේ තියෙන්නේ. මේක yellow පාට, ඒ කියන්නේ කහ පාට වගේ. මෙන්න මේ විදිහට තමයි folder එකක් තියෙන්නේ. ඊට පස්සේ යට ටෙස්ට් බාර් එකේ තියෙනවා මුලින්ම start button එක. start button එක හැමෝම දන්නවා ඇති ඔයාලා. ඊට පස්සේ පළවෙනියට තියෙනවා මගේ නම වගේම document pictures setting කියලා තියෙනවා power කියලා තියෙනවා. මේක අනිත් PC වලට වෙනස් වෙන්න පුළුවන්. shut down කරන එකයි restart ඒ වගේම sleep. මම දැන් මෙතන power බලලා power බුවාම sleep තියෙනවා, shut down තියෙනවා, restart තියෙනවා. ඊට පස්සේ start button එක close කරාට පස්සේ ඊට හැවෙද්දින් තියෙනවා type her to search කියලා. මේකෙන් ඔයාලට ඕනම් පුළුවන් this is PC කියලා ගහන්න. මම දැන් type කරන්නම් this is PC කියලා. this is PC කියලා type කරාට පස්සෙත් මෙතනින් එනවා this is PC එක. දැන් මම මේක close කරගන්නවා. ඊට පස්සේ තියෙනවා මේ වගේ icons පහක් තියෙනවා. ඒකෙන් ඔයාලට පුළුවන් ඒ කියන්නේ test bar එකේ තමයි මේක තියෙන්නේ. මේකෙනුත් පුළුවන් ඔයාලට folder එක open කරන් ඔයාලට this is PC යන්න පුළුවන්. ඊට හැවෙද්දින් තියෙනවා Celsius sensor range showers කියලා තියෙන්නේ දැන් මෙතන. මේක අලුත් අප්ඩේට් එකකින් පස්සේ මෙන්න මේ විදිහට එනවා හැමතිස්සෙම. ඒ වගේම මෙතන තියෙන arrow එකක් වගේම මේකෙන් අපිට තවත් විස්තර ටිකක් හොයාගන්න පුළුවන්. මගේ screen record එකක් තියෙනවා මෙන්න මේක. ඒක ලේසි වෙන්න තමයි දාලා තින්නේ අපිට. ඒ වගේම team view කියලා එකක් තියෙනවා. Windows security action recommended කියලා තියෙනවා. ඊට අපිට තියෙනවා mic එකක් වගේ එකක්. ඒක අපි කතා කරන එක රෙකෝඩ් වෙන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ
එහා ඊට එහා පැත්තෙන් තියෙනවා බැටරි එක. දැන් මගේ 128යි ඒ වගේම මිනිත්තු 55යි තමයි මේක තියාගන්න පුළුවන්. ඊට එහා පැත්තෙන් තියෙනවා නෙට්වර්ක්. ඔයාලා දන්නවා ඇති ඒක. ඊට පස්සේ තියෙනවා හෙඩ්ෆෝන් කියලා තියෙනවා. ඒ වගේම ස්පීකර් තියෙනවා. ඒක 172ක් වොලින් එක තියෙනවා. ඒ වගේම date and time තියෙනවා. ඒ වගේම notification තියෙනවා. මේ ටික තමයි ඔයාලට විශේෂයෙන්ම කියන්න තියෙන්නේ. ඔයාටත් Windows 10 ලැප්ටොප් එකක් තියෙනවා නම් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එක වැදගත් වුණා නම් ලයික් කරන්න. ඒ වගේම යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. Windows 10 ගැන ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහා comment section එකේ comment කරන්න. අපිත් එක්ක දිගටම වලදී ඉන්න නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට හැවෙ තියෙන bell icon එකටත් all දෙන්නත් අමතක කරන්න එපා. මම WhatsApp group එකක් හදලා තිනවා. ඒකට join වෙන්න නම් පල්ලෙහා තියෙන description එකේ තියෙන link එකෙන් ගිහිල්ලා ඔයා ඒකට join වෙන්නත් අමතක කරන්න එපා. අපි එනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු.